ආයුබෝවන් වෙබ් එඩිටර් YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු සර්කිට් අඳින්නේ කොහොමද කියලායි සර්කිට් හදන්නේ කොහොමද කියලායි. මේකට මම ප්‍රධාන වශයෙන් softwares දෙකක් පාවිච්චි කරනවා. සර්කිට් ඇඳීම සඳහා Fritzing software එකද සර්කිට් නිර්මාණය සඳහා Arduino software එකද මම භාවිතා කරනවා. මම Arduino software එක තෝරගත්තේ මොකද අපි ඉස්සරහට Arduino projects කිරීමට බලාපොරොත්තු වෙන හින්දා. ඔයගොල්ලෝ ඒක intro එකේ දකින්න ඇති කියලා මම හිතනවා. එහෙනම් අපි software දෙක install කරලා අපේ වැඩේ පටන් ගමු. අපි ඉස්සෙල්ලාම Google Chrome එක open කරගන්නවා. අපි ඉස්සෙල්ලාම Arduino software එක download කරලා බලමු. Arduino download කියන එක click කරන්න. මේකේ තියෙන software Arduino ඒ link එක click කරන්න. එතකොට ඒගොල්ලන්ට පේනවා මේ ඒගොල්ලන්ගේ Arduino ඒ web page එකට යනවා. මෙතන තියෙනවා download the Arduino IDE. then Windows installer for Windows XP and up අන්න ඒක click කරන්න. ඊට පස්සේ ඔයගලන්ට ඕන ඩොනේට් කරන්න පුළුවන්. ඔයගලන්ට ඉතින් සල්ලි තියෙන ඉතින් ඩොනේට් කරන්න පුළුවන්. මම දැන් මේ වෙලාවේදී ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් just download click කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඉතින් මෙතන අපේ Arduino setup එක download වෙනවා. මම ඔයගලන්ට කියපු අනිත් software එක තමයි Fritzing software එක. ඒක අපි පාවිච්චි කරන්නේ සර්කිට් ඇඳීම සඳහා. අපි ඒකත් දැන් ඩවුන්ලෝඩ් කරලා බලමු. Fritzing download කියලා සර්ච් කරන්න. එතකොට Fritzing download කියන link එක ක්ලික් කරන්න. එතකොට මේ ඒගොල්ලන්ගේ Fritzing මේ web page එකට අපි එනවා. මෙතනක් තර වගේ ඔයගොල්ලන්ගේ PC version එක ක්ලික් කරන් තියෙන්නේ. මගේ නම් තියෙන්නේ 64 bit එක. මම Windows 64 bit කෙනෙක් ක්ලික් කරනවා. තව දෙයක් දැන් ඔයගොල්ලන්ගේ version මේ වගේ 64 bit ද 32 bit ද කියලා දැනගන්න this PC ගිහිල්ලා properties වලට මෙතන දෙන icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති 64 bit operating system කියලා. මේ හින්දා මම ක්ලික් කරන්නේ 64 bit operating system කියන එක. ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති අපේ software එක තාම download වෙනවා. අපි පොඩ්ඩක් මේ website එක ගැන බලමු. මෙතන login ගිහිල්ලා ඔයාලට පුළුවන් username password වගේ දීලා ඔයගොල්ලන්ට මේ website එකේ අලුත්ම තොරතුරු දැනගන්න පුළුවන්. අපේ software එක නම් දැන් download වෙලා ඉවරයි. අපි ඒක දැන් install කරගමු. මේ software එක downloads වල තියෙනවා. මේ තියෙන්නේ Arduino කියලා මේ setup එක අපි දැන් run කරමු. I agree. click කරගෙන යන්න.
මේකේ ඉන්ස්ටෝල් කියන එක ක්ලික් කරන්න. දැන් අපේ software එක ගැන ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඔයගොල්ලන්ට ඩෙස්ක්ටොප් එකේ මෙතන දැක් ගන්න පුළුවන් මේ Arduino logo එකත් එක්ක එක තියෙනවා. දැන් මේක ඕපන් කරගමු. මේකේ මේගොල්ලෝ අහනවා දැන් අලුත් බෝඩ් වගේක් තියෙන එක අප්ඩේට් කරන්න කියලා දෙනවා. අපි අප්ඩේට් කරමු. මේක මේ බෝඩ්ස් මැනේජර් එකට ගිහලා ඔයගොල්ලන්ට මෙතන අප්ඩේට් වෙනවා පේනවා ඇති. ක්ලෝස් කරලා අපි මේක ප්‍රධාන වශයෙන් අපිට දැක් ගන්න පුළුවන් setup loop කියලා කොටස් දෙකක් තියෙනවා. අපි මේ Arduino sketch එක ගැන අපි තව ඉදිරියට තියෙන වීඩියෝස් වලදී අපි කතා කරන්න සූදානම් වෙනවා. අපි දැන් Fritzing software එකත් ඉන්ස්ටෝල් කරලා බලමු. මේ තියෙන්නේ මේ zip file එකක් විදියට තියෙන්නේ. මේක අපි ඕපන් කරමු. මේක මේ ෆයිල් එක මෙතෙන්ට කොපි කරගන්න පුළුවන් ඩෙස්ක්ටොප් එකට හරි ඕන තැනකට කොපි කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට. අපේ මේ Fritzing software එකත් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. මෙතන මේ Fritzing කියන එක ක්ලික් කරගන්න. මේ Fritzing software එක ක්ලික් කරගන්න මේ icon එක.
අපේ මේ ෆ්‍රිට්සිං සොෆ්ට්වෙයාර් එක ඕපන් වුණා. මේක බ්‍රෙඩ්බෝඩ් B එකට. තමයි මේ බ්‍රෙඩ්බෝඩ් එකේ අපිට ඕනේ සර්කිට් අඳින්න පුළුවන්. මේ වගේ අපිට ඕනේ ඒවා අරගෙන මේවා අපිට ඕනේ විදියට ඒ වගේම දැන් අපි අඳුව මේ සර්කිට් ස්කෙච්මැටික් කියන්නේ පරිපත සංකේතය මේ ස්කෙච්මැටික් කියන එකෙන් බලා ගන්න. මේ PCB එක බාර පුළුවන්. ඒ වගේම මේ කෝඩ් මේකේ කෝඩ් එක ටයිප් කරලා අපිට අප්ලෝඩ් කරන්නත් පුළුවන්. මම මේ ෆ්‍රිට්සින් එක ගැනත් Arduino software ගැනත් තව වැඩිපුර විස්තර ඇතුළත් තව වීඩියෝ එකක් නිර්මාණය කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒක ඔයගොල්ලෝ ඉදිරියට බලා ගන්න පුළුවන්.